අයිබෝන් හැමෝටම ඉතිං මම කලින් වීඩියෝ එකින් කිව්වා ඔයාලට ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකක් වැඩ කරන විදිහ ගැන කියලා දෙනවා කියලා. ඒක ඇත්තටම ටිකක් කල්යයි මොකද ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකක් වැඩ කරන විදිහ කියලා දෙන්න කලින් ඒකේ තියෙන උපාංග ගැන පොඩි හැඳින්වීමක් ඉස්සෙල්ලම කරන්න ඕනේ. කියන්නේ ඒ පාඩම් ඉස්සරහට තියෙනවා. ඒ කියන්නේ කම්පැරටර් එකක් කියන්නේ මොකක්ද? ඒ ගැන අවබෝධයක් නැතුව ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකක් වැඩ කරන විදිය ගැන එකපාරට අවබෝධ කරගන්න අමාරුයි. ඒකින්ද ඉස්සරහා පාඩම් වලදී ඒ කියන්නේ තියෙනවා කම්පැරටර් එකක් කියන්නේ මොකද්ද? ඔප් ඇම්ප්ස් ඒ වගේම ලෝ පාස් ෆිල්ටර්ස්, හයි පාස් ෆිල්ටර්ස්, ක්ලාස් A B වලට ඇවිල්ලා ඒ කියන්නේ හොඳ ඇම්ප්ලිෆයර් ඩිසයින් එකක්. ඒ කියන්නේ පවර් ඇම්ප්ලිෆයර් ඩිසයින් එකක් කොහොමද අපිම හදාගන්නේ? හොඳ පවර් ඇම්ප්ලිෆයර් ඩිසයින් එකක් අපිම ඩිසයින් කරගන්නේ කොහොමද? ඒ වගේ දේවල් ඉස්සරහට වීඩියෝස් වලින් එන්න තියෙනවා. ඉතින් ඒක එකපාරටම ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරාට ගොඩක් අයට තේරෙන්නේ නැහැ. හැබැයි අර මූලික කරුණු ටික ඒ කියන්නේ දන්න කෙනෙකුට තේරෙනවා. ඒ වුණාට නොදන්න කෙනෙකුට කිසිම අවබෝධයක් නැහැ මොකක්ද මේ ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකේ වෙන්නේ කියලා. ඒ කියන්නේ වැඩ කරන විදිහ මොකක්ද කියලා හරියටම හිතාගන්න බෑ. ඒකින්ද මම ඉස්සරහට ඒ අවශ්‍ය කරන දේවල් ටිකත් කියලා දීලා ඉවරලා ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකක් ගැන වැඩ කරන විදිය ගැන මම පැහැදිලි කරන්න. ඇත්තටම දැන් ක්ලාස් A ඇම්ප්ලිෆයර්ස් ගැන මං හිතනවා ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. මොකද වීඩියෝස් දැන් මේ ප්‍රී ඇම්ප්ලිෆයර් ඩිසයින් ගැන පටන් ගත්තු දවස්වල ඉඳන්ම ඒ කියන්නේ ප්‍රී ඇම්ප්ලිෆයර්ස් ගැන මම ඔයාලා බලන්න මම ප්ලේලිස්ට් එකකුත් හදන්නම් ප්‍රී ඇම්ප්ලිෆයර්ස් වලට වෙනම. ඒ කියන්නේ දැන්ට කරලා තියෙන වීඩියෝස් ටික ඔක්කොම එක ප්ලේලිස්ට් එකකට දාලා මම හදන්නම් ඉක්මනට ප්ලේලිස්ට් එකකුත්. එතකොට ප්‍රී ඇම්ප්ලිෆයර්ස් ගැන දැනට වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා. ඒ කියන්නේ ප්‍රී ඇම්ප්ලිෆයර්ස් කියන්නේ මෙතන සම්පූර්ණ කතාව වෙන්නේ ක්ලාස් A ඇම්ප්ලිෆයර්ස් ගැන. ඒකේ කියන්නේ ක්ලාස් A වලදී මේ ට්‍රාන්සිස්ටර් එකේ බේස් එක බයස් කරන ක්‍රම තමයි කියන්නේ තියෙන්නේ. ඒ කියන්නේ කලෙක්ටර් ෆීඩ්බැක් බයස්, වෝල්ටේජ් ඩිවයිඩර් බයස් එන්නේ වගේ එක සර්කිට්ස් කීපයක් තමයි මම ඒවා කැල්කුලේෂන් කරන විදි ගැන තමයි ගොඩක්ම කියලා දුන්නේ. ඒකෙදී ගොඩක් දුරට ප්‍රැක්ටිකල් එකක් මට පෙන්වන්න බැරි වුණා. මම හිතන්නේ මේ අද වීඩියෝ එකෙන් මෙන්න මේ සර්කිට් එක. ඒ කියන්නේ මම මුල්ම වීඩියෝ එක කරේ මේ සම්බන්ධව. මේකේ ඇත්තටම කලෙක්ටර් ෆීඩ්බැක් බයස් එමීටර් එකට දාන රෙසිස්ටර් එක නැතුව මේකේ තියෙන්නේ. කැල්කුලේෂන් එක කරේ මේ රෙසිස්ටර් එක තියෙන ඒ කියන්නේ මේකත් එක්ක තමයි කැල්කුලේෂන් එක කරේ. මම මෙතන ඔයාලට මේ පහසුව සඳහා තමයි මේ රෙසිස්ටර් එක නැතුව සර්කිට් එක හැදුවේ. මේක කලෙක්ටර් ෆීඩ්බැක් බයස් විතරයි. එමීටර් රෙසිස්ටර් එක නැහැ. අරකේ කැල්කුලේෂන් එක කරලා පෙන්වුවේ වීඩියෝ එකේ මේ රෙසිස්ටර් එකත් එක්ක පළවෙනි ඒ කියන්නේ මුල් වීඩියෝස් වල තියෙනවා ඒ කැල්කුලේෂන් එක. ඔයාලා බලලා නැත්නම් ඒකත් බලන්න. ඒවෙන් ඔයාලට අවබෝධ කරගන්න පුළුවන් මොකක්ද මේ කැල්කුලේෂන් එක, මේක කොහොමද අපි කරගන්නේ, ඒකේදී අපි මොනවද හොයලා බලන්න ඕනේ කියන්නේ VCE වෝල්ටේජ්, IC ඒ කියන්නේ කලෙක්ටර් කරන්ට්, බේස් කරන්ට්, ඒ දේවල් හොයාගන්නේ කොහොමද? ඒ කියන්නේ මේ රෙසිස්ටර්ස් වල ආගයන් RB RC මේක නම් RE නැහැ. ඒ වගේ රෙසිස්ටර්ස් වල ආගයන් කොහොමද හොයාගන්නේ? ඒව මොන විදියට තියෙන්න ඕනේ? ඒව වෙනස් වුණාම මොනවද වෙන්නේ? ඒ කියන්නේ අවුට්පුට් එක මොන විදියටද වෙනස් වෙන්නේ? ඒ වගේ දේවල් ඔයාලට ඒ වීඩියෝස් ටික බලලා තේරුම් කරගන්න පුළුවන්. මම මේ අද මේ වීඩියෝ එක කරන්නේ ඒක මට ප්‍රායෝගිකව පෙන්වන්න බැරි වෙච්ච හින්දා තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මම හිතුවා මෙන්න මේ සර්කිට් එක පාවිච්චි කරලා ඒ කියන්නේ මේ එකම සර්කිට් එක මම මේ රෙසිස්ටර්ස් වල අගයන් වෙනස් කරලා පෙන්නනවා මොකද්ද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මුලින්ම මම RB 180 කිලෝ ඕම් සහ RC ඒ කියන්නේ RB කියන්නේ බේස් එක පැත්තට එන රෙසිස්ටර් එක 180 කිලෝ ඕම් සහ RC කලෙක්ටර් රෙසිස්ටර් එක 1K පාවිච්චි කරලා බලනවා මොන වගේ සවුන්ඩ් එකක්ද අපිට ගන්න පුළුවන්
සාමාන්‍යයෙන් කොතරම් දුරට වර්ධනයක් සිද්ධ වෙලා තියෙනවද, ඒකේ තියෙන වාසි මොනවාද, ඒ කියන්නේ මේක අපි අද චෙක් කරලා බලමු. ඇත්තටම ප්‍රායෝගිකව මම පෙන්නන්නම්. මේ VC වෝල්ටේජ් එක වැඩි වෙන්න ඩිස්ටෝර්ෂන් එක ළඟා වෙන එකත් ඒත් එක්කම ඒකෙන් අපිට ඒ කියන්නේ VC වෝල්ටේජ් එක VCC සප්ලයි එකෙන් භාගයක් විදියට අරගෙන කැල්කුලේෂන් එක කළා අපිට ඒකේ ඩිස්ටෝර්ෂන් එකක් ඇති වෙනවා නම් ඒකෙන් අපි වාසියක් විදියට ගන්න කොහොමද, ඒක කියන්නේ හොඳ උසස් තත්ත්වයේ ක්ලාස් A ඇම්ප්ලිෆයර් එකක් කොහොමද ඒ විදියට හදාගන්නේ කියලා ඒක ප්‍රායෝගිකව මම කියලා දෙනවාද. ඉස්සෙල්ලාම අපි බලමු ඇත්තට මේකෙදි මොන වගේ සවුන්ඩ් එකක්ද අපිට ලැබෙන්නේ කියලා, මොන වගේ වර්ධනයක්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. මුලින්ම මම මේ සර්කිට් එක හදලා පෙන්නනවා. ඒ කියන්නේ මේකම සර්කිට් එක තියෙන්නේ මේ රෙසිස්ටර් ආගය මේ දෙක පාවිච්චි කරලා. ඊට පස්සේ මේ සර්කිට් RB 220 කිලෝ ඕම් RC 1K දෙවනියට මම වෙනස් කරලා පෙන්නනවා මේ රෙසිස්ටර් දෙකේ අගය. ඊට පස්සේ තුන්වෙනියට මම මේ රෙසිස්ටර් දෙකට මේ අගයන් දෙක දානවා. අන්තිමටම ලොකුම වර්ධනයක්, ඒ කියන්නේ විශාල වර්ධනයක්, ඒ කියන්නේ මම වර්ධනය අඩු එකේ ඉඳලා වැඩි වෙන තරමට තමයි මේක හදාගෙන යන්නේ. එතකොට අපි බලමු මොකක්ද ඒවැය තියෙන වෙනස්කම්, අපිට ප්‍රයෝජනයක් ගන්න කොහොමද ඒවැයෙන්. ඒ කියන්නේ අපිම ඩිසයින් කරනකොට, ඒ කියන්නේ වා තනියෙන්ම වාගේ සර්කිට් එක ඩිසයින් කරගන්නකොට ඔයාට අවශ්‍ය විදිහට මේ දේවල් පාවිච්චි කරන්නේ කොහොමද, ඒ වගේ දේවල් ටිකක් තමයි කියලා දෙන්නේ. අවසාන වශයෙන් තමයි මේ අගයන් දෙක දාන්නේ. එතකොට මේ පල්ලෙහාම තියෙන්නේ මේ අගයන් යෙදුවාම මොන වගේ කලෙක්ටර් ධාරාවක්ද, කලෙක්ටර් එමිටර් වෝල්ටේජ් මොන වගේ අගයක්ද තියෙන්නේ කියලා ඔයාලට පේනවා ඇති. මේ අපි මේ මුලින්ම මේ රෙසිස්ටර් දෙක දාලා චෙක් කරන්න යන එකේ කලෙක්ටර් කරන්ට් එක මිලි ඇම්පියර් 8.4යි, VC වෝල්ටේජ් වෝල්ට් 4.5යි, මේකේ කලෙක්ටර් කරන්ට් එක 7.9යි, VC වෝල්ටේජ් එක 5යි, මේකේ කලෙක්ටර් කරන්ට් එක මිලි ඇම්පියර් 11.7යි, VC වෝල්ටේජ් වෝල්ට් 6යි, අවසාන එකේ කලෙක්ටර් කරන්ට් එක මිලි ඇම්පියර් 14යි, VC වෝල්ටේජ් වෝල්ට් 6යි. අපි එහෙනම් මේක හදලා බලමු මොන වගේ සවුන්ඩ් එකක්ද තියෙන්නේ කියලා. දැන් මම ප්‍රොජෙක්ට් බෝඩ් එක ඔයාලට මම පළවෙනියෙන්ම ටෙස්ට් කරලා පෙන්නන්න හදන රෙසිස්ටර් වැලියුස් දෙකත් එක්ක සර්කිට් එක හදාගත්තා. කලෙක්ටර් ෆීඩ්බැක් බයස් එක සර්කිට් එක. මෙතන බේස් රෙසිස්ටර් එක RB 180 කිලෝ ඕම්ස් RC 1K. අපි බලමු VC වෝල්ටේජ් කීයද කියලා. අපිට කැල්කුලේෂන් එකෙන් ආවේ 4.5යි කියලා. බලමු අවසන් අගයක් 4.2ක් වගේ තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔහොම තමයි කැල්කුලේෂන් එක කෙන් එන අගයට එන අගය හරියටම එන්නේ නැහැ. පොඩි වෙනසක් තියෙනවා කැල්කුලේෂන් එකකින් එන අගයත් එක්ක. එහෙන් බැලුවොත් කැල්කුලේෂන් එකට අනුව ගානට තියෙනවා සාර්ථකව. ඊට පස්සේ මම දැන් මේකට ඔඩියෝ එකක් දීලා චෙක් කරලා පෙන්නන්නම්. මම ඔයාලට පෙන්නුව ක්ලාස් D ඇම්ප්ලිෆයර් සර්කිට් එකෙන්ම තමයි මේකත් චෙක් කරලා පෙන්නන්නේ. ඔයාලට පේනවා ඇති. ඒකේ ප්‍රියැම්ප් එකක් තියෙනවා. මේක අමතර ප්‍රියැම්ප් එකක් විදිහට තමයි වැඩ කරන්නේ ඉන්පුට් එක පැත්තට. අපි බලමු මොකද වෙන්නේ කියලා සවුන්ඩ් එකට සහ ස්පීකර් එකෙන් කොහොමද අපිට ඩිස්ටෝර්ෂන් එකක් අවසානයේ ලැබෙනවද මේකෙදි. ඒ කියන්නේ මම මේ හදලා තියෙන්නේ අඩුම වර්ධනයක නෙමෙයි. සාමාන්‍ය මැද ආගයක වර්ධනයක් ගන්න පුළුවන් විදිහට තමයි සර්කිට් එක මේ පළවෙනියට චෙක් කරලා පෙන්නන එක ඩිසයින් කරලා තියෙන්නේ. එතකොට බලමු මේක කොහොමද කියලා. මොකද දැන් මේකෙත් ප්‍රියැම්ප් එකක් තියෙන හින්දා සමහරක් විට ඩිස්ටෝර්ෂන් එකක් එන්න පුළුවන් අන්තිමට. අපි මොකක් හරි ප්ලේ කරලා බලමු. මම ස්පීකර් එක පේන විදිහට මේක හදාගෙන එන්න. දැන් මම ස්පීකර් එක පේන විදිහට ගත්තා. මේකේ තව අමතර ප්‍රියැම්ප් එකක් දාලා තියෙන හින්දා ගොඩක් වැඩි මේකේ අවුට්පුට් පවර් එක. දැන් මම ප්ලේ කරන්නම්. මෙතනින් වොලියුම් එක වැඩි කරන්නම්. ඒත් එක්කම ඔයාලට තේරෙයි මේකේ සවුන්ඩ් එක. ඔයාලට
මේක මේ ෆෝන් එකේ රෙකෝඩ් කරනකොට මෙතන ලොකු මේ ශබ්ද ප්‍රමාණයක් තියෙන හින්දා සමහර වෙලාවට ඩිස්ටෝෂන් එකක් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඇහෙනකොට මම ඒකින්දා මෙතනදී පැහැදිලිව කියන්නම් කොයි වගේ තත්ත්වයකදීද ඩිස්ටෝෂන් එක ඇති වෙන්නේ කියලා. මොකද ෆෝන් එකෙන් අහනකොට ටිකක් අමාරුයි ඒක තේරුම් ගන්න. මෙතන සවුන්ඩ් එක වැඩි හින්දා මම ආයිත් ප්ලේ කරන්නම්. බේස් එක මම දැන් අඩු කරන්න. මේකෙදී දැන් ඩිස්ටෝෂන් එක ඇති වෙන්නේ ගොඩක් දුරට වොලියුම් එක භාගයකට වඩා වැඩි කරාම. මොකද දැන් මෙතනත් තව අමතර ප්‍රියෑම්ප් එකකුත් යොදලා තියෙන හින්දා තමයි මේ විදිහට වෙන්නේ. ඒ කියන්නේ පළවෙනි ප්‍රියෑම්ප් එක මේ කොටස නැතුව මේක විතරක් පාවිච්චි කරොත් සාමාන්‍යයෙන් වොලියුම් උපරිම අපි තියලා තියෙනකොට කිසිම ඩිස්ටෝෂන් එකක් ඇති වෙන්නේ නැහැ. මේ සර්කිට් එක ගත්තොත් එහෙම මම අපව වැඩි කරලා පෙන්නන්න. ඔයාලට නම් ටිකක් නොයිස් එකක් ඇහෙන්නේ නැති. මොකද මෙතන ලොකු සවුන්ඩ් ප්‍රමාණයක් තියෙනවා. හරි. එතකොට දැන් අපේ පළවෙනි සර්කිට් එකේදී මම මේකේ පවර් ඔෆ් කරගන්න. හරි මම පවර් ඔෆ් කරගත්තා. එතකොට අපේ පළවෙනි සර්කිට් එකේදී ඒ කියන්නේ සාමාන්‍යයෙන් අඩුම වර්ධනයක් නැතුව සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයක වර්ධනයක් බලාපොරොත්තුවෙන් අපි ප්‍රියෑම්ප් එක ඩිසයින් කරොත් අපිට උපරිම වොලියුම් එකකදී ඩිස්ටෝෂන් එකක් නැතුව අවුට්පුට් එක ගන්න පුළුවන්. මේකෙදී නම් මේ තව මෙහි ප්‍රියෑම්ප් එකක් යොදලා තියෙන හින්දා තමයි වොලියුම් එක භාගයකට වඩා වැඩි කරද්දී නොයිස් එකක් ඇති වෙන්නේ. ඩිස්ටෝෂන් එක පටන් ගන්නේ සවුන්ඩ් එක අපැහැදිලි වෙන්නේ මේකෙදී නම් වොලියුම් එක භාගයකට වඩා වැඩි කරද්දී. මොකද මේ පැත්තේ ප්‍රියෑම්ප් එකෙත් ගේන් එක එක්ක තමයි අවසානයේ අවුට්පුට් එක හම්බෙන්නේ පවර් ඇම්ප් එකෙන්. ඒකින්දා පළවෙනි සර්කිට් එක ගත්තොත් ගැටලුවක් නැහැ. අපිට මේ විදිහට මධ්‍යම ප්‍රමාණයක වර්ධනයක තියාගෙන, ඒ කියන්නේ අපි මේකෙන් අවබෝධ කරගන්න ඕන දේ තමයි මධ්‍යම ප්‍රමාණයේ වර්ධනයක් තියාගෙන අපිට ගොඩක් දුරට ඩිස්ටෝෂන් එක අඩු අවුට්පුට් එකක් ගන්න පුළුවන් කියන එක. අඩුම වර්ධනයකදී නම් ඒ කියන්නේ මේ මෙතන තියෙන තනි මේ ප්‍රියෑම්ප් එක විතරක් ගත්තොත් අඩුම වර්ධනයකට මම ඩිසයින් කරලා තිබ්බේ. ඔයාලට ඒකේ වීඩියෝ එක බැලුවොත් කැල්කියුලේෂන් එකෙන් බලා ගන්න පුළුවන් ඒක VC වෝල්ටේජ් කීයක් තිබ්බේ කියලා. ඒ වගේම කලෙක්ටර් කරන්ට් ඒ ටිකත් එක්ක හිතා ගන්න පුළුවන් ගොඩක් අඩු වර්ධනයක් තමයි එතන තියෙන්නේ. ඒ කියන්නේ මේ සර්කිට් එකේ. එතකොට අඩුම අපි මේකෙදී අවබෝධ කරගන්න ඕනේ අඩුම වර්ධනයත් මධ්‍යම ප්‍රමාණයේ වර්ධනයත් අතර, ඒ කියන්නේ ඒ අතර ගානකදී ඩිස්ටෝෂන් එකක් එන්න තියෙන සම්භාවිතාවය අඩුයි. මොකද ඒකෙදී ගොඩක් දුරට ඩිස්ටෝෂන් එකක් ඇති වෙන්නේ නැහැ කියන දේ තමයි අපි මෙතනදී අවබෝධ කරගන්න ඕනේ. ඔයාලා මේක ප්‍රැක්ටිකල් කරලා බලන්න. එතකොට තමයි ඔයාලට මේක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. මොකද මේක ඔයාලා පාවිච්චි කරන පවර් ඇම්ප් එක අනුව වෙනස් වෙන්න පුළුවන්. ඔයාලට හම්බෙන ප්‍රතිඵලය, කියන්නේ ඔයාලට අවසානයේ සවුන්ඩ් ක්වොලිටි එකේ වෙනස් වීම ඇති වෙන්න පුළුවන්. ඔයාලා පාවිච්චි කරන පවර් ඇම්ප් එක, ඔයාලා දාන ට්‍රාන්සිස්ටර්, ඒ කියන්නේ ප්‍රී ඇම්ප් එක පැත්තට දාන ට්‍රාන්සිස්ටර්, VCC වෝල්ටේජ් VCC සප්ලයි එකේ වෝල්ට් කීයද මේක නම් මම 13ක් වගේ තමයි දැම්මේ VCC එක. ඒවා අනුව වෙනස් වෙන්න පුළුවන් අවසාන අවුට්පුට් එක. ඒවා ඔයාලා ප්‍රායෝගිකව කරලා බලන්න. ඒ කියන්නේ මේකෙදි ඔයාලා මේ කැල්කියුලේෂන් එක කරලා ප්‍රායෝගිකව මේක හදනකොට බලන්න ඕනේ කියන්නේ එක එක විදිහට කැල්කියුලේෂන් එක කරලා බලන්න. ඒ කියන්නේ මම දැන් මෙතන 4ක් හදලා වෙන්නනවා. ඇත්තටම මේ රෙසිස්ටර්ස්
දෙක හතර පාරක් මාරු කරලා පෙන්වන්න මම ඔයාලට බෝඩ් එකේ කලින් පෙන්නපු අගයන් වලට මාරු කරලා පෙන්නනවා. එතකොට ඔයාලත් ඒ විදිහට එක එක අගයන් අරගෙන එක එක VCE වෝල්ටේජ් කලෙක්ටර් කරන්ට් යටතේ මේ වගේ බෝඩ් එකක හරි ඔයාලා පාස්සල මොන හරි කළා ඩොට් බෝඩ් එකක හරි එහෙම ඒ වගේ හදලා බලන්න. ඔයාලට අවශ්‍ය කරන අවුට්පුට් එක මොන වගේ සර්කිට් එකකින්ද කියන්නේ මොන වගේ රෙසිස්ටර් අගයන් වලින්ද ලැබෙන්නේ කියලා RB RC RE වෙනස් වීමෙන් මොන වගේ වෙනසක්ද වෙන්නේ කියලා එක ඔයාලට එතකොට තේරුම් ගන්න පුළුවන්. මම මේ ප්‍රායෝගික දැනුමක් ඔයාලට කියන්නේ මේකේ අපි කැල්කියුලේෂන් එක විතරක් කරලා නිකන් හිටියට වැඩක් නැහැ. අපිට ඕනේ මේක ප්‍රායෝගිකව හදාගන්න අපේ වැඩකට ගන්න. එතකොට මේ මම මේ වීඩියෝ එකෙන් අරමුණ වෙන්නේ මේක ප්‍රායෝගිකව කොහොමද අපි එක කැල්කියුලේෂන්ස් කරලා මේක ප්‍රායෝගිකව හදලා අපිට අවශ්‍ය වෙන වැඩේට ගන්න කොහොමද කියන අවබෝධයක් තමයි මම මේ ලබා දෙන්න උත්සාහ කරන්නේ. අපි ඊළඟ සර්කිට් එක බලමු හදලා. ඒකෙදී එතකොට යොදාගන්නේ RB 220 කිලෝ ඕම් RC 1Kමයි. අපි මම එක වෙනස් කරගෙන එන්නම්. හරි මම දැන් RB මාරු කරගත්තා 220 කිලෝ ඕම් වලට. දැන් බලමු VC වෝල්ටේජ් කීයද කියලා. මම මෙතන මේ ප්‍රීඇම්ප් එකේ මෙතන ඉන්පුට් පැත්තට තියෙන RCA කනෙක්ටර් එක ග්‍රවුන්ඩ් එකට තියන්නේ. මොකද මෙතන මට මේ ග්‍රවුන්ඩ් එකයි මේ ධන ප්‍රොබ් එකයි දෙකම කනෙක්ට් කරලා චෙක් කරලා පෙන්වන්න ටිකක් අමාරු. මෙතන ටිකක් ඉඩ මදි හින්දා මේ බෝඩ් එකේ මම ඒකින්ද පහසුව සඳහා ග්‍රවුන්ඩ් එක මේ පැත්තෙන් තියා ගන්නවා. එතකොට මෙතන ඔයාලට පේනවා ඇති 4.7ක් වගේ 7ක් 6ක් වගේ තමයි තියෙන්නේ. ඒකෙදි VC වෝල්ටේජ් එක. එතකොට අපේ කැල්කියුලේෂන් එකෙන් ආවේ ඔයාලට මතක ඇති වෝල්ට් 5ක් වගේ තමයි පෙන්නුවේ කැල්කියුලේෂන් එකෙන්. 4.7ක් කියන්නේ 5කට ගොඩක් ආසන්නයි. එතකොට ඒකත් ගැටලුවක් නැහැ. අපි බලමු දැන් මේකෙදි මොකක්ද වෙන්නේ කියලා. ඇත්තට මේ VC වෝල්ටේජ් සහ මේකේ උපරිම වර්ධනයකට යනකොට වෙන්නේ අපි ගොඩක්ම පුංචි සිග්නල් එකක් දුන්නත් ඒක ගොඩක් ලොකු වර්ධනයක් ඇතුව තමයි අවුට්පුට් එක ලැබෙන්නේ. ඒකේ තියෙන වාසි මොනවාද? ඒ වගේම අවාසි තමයි කොහොමත් ඔයගොල්ලෝ දන්නවා ඩිස්ටෝෂන් එකක් ඇති වෙන එක. ඒකේ වාසියක් විදියට ගන්න පුළුවන් දෙයක් තියෙනවද? ඒ දේවල් අපි අන්තිම වෙනකොට බලමු වීඩියෝ එකේදී. දැන් මම මේකට ඉන්පුට් එක කනෙක්ට් කරගන්නම්. හරි මම දැන් ෆෝන් එක කනෙක්ට් කරගත්තා මේ පැත්තෙන්. ඔයාලට පේන්නේ නැහැ මේ කැමරාවෙන් ෆෝන් එකකින් රෙකෝඩ් කරන හින්දා පුළුවන් උපරිම ගන්න පුළුවන් විදියට තමයි අරන් තියෙන්නේ. මේ පැත්තේ ෆෝන් එක තියලා තියෙන්නේ. ඔයාලට පේන්නේ නැහැ පැත්ත. මේ පැත්තේ මේ වයර් එක පේනවා ඇති. මේ කියන්නේ ෆෝන් එකේ ඔඩියෝ ජැක් එක පැත්තට. එතකොට දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මම මේකේ වොලියුම් එක කලින්ට වඩා ඒ කියන්නේ කලින් සාමාන්‍යයෙන් ඔයාලා දකින්න ඇති බේස් එක ටිකක් සාමාන්‍යයෙන් එන්න වොලියුම් එක සාමාන්‍යයෙන් අපි කියමු තරමක් කරකවන්න සිද්ධ වුණා. මේ අවස්ථාවේදී කලින් සර්කිට් එකට වඩා වැඩි වර්ධනයක් ගන්න පුළුවන් වෙන තමයි අපි මේ අගයන් දෙක යෙදුවේ RB සහ RC. එතකොට මේකෙදි වෙන්න ඕනේ අපි වොලියුම් එක පොඩ්ඩක් කැරකුවත් මේකෙන් ලොකු සවුන්ඩ් එකක් අපිට ලැබෙන්න ඕනේ. අපි දැන් බලමු එහෙම සිද්ධ වෙනවද කියලා. ඔන්න දැන් මම මේක කරකවනවා. ඇත්තටම මෙතනදී නම් කතා කරන්න දෙයක් නැහැ. මොකද කලින්ට වඩා ඩිස්ටෝෂන් එකත් ළඟා වෙනවා. ඒ කියන්නේ මෙතන තව ප්‍රීඇම්ප් එකක් යොදලා තියෙන හින්දා මේක හොඳම උදාහරණයක් නෙමෙයි පැහැදිලි කිරීමට. ඒ වුණාට මේ වෙලාවේ ලොකු පවර් ඇම්ප් එකක් කනෙක්ට් කරලා මෙතන පෙන්වන්න ගියොත් ඉඩත් මදි. ඒකින් තමයි මේක සර්කිට් එක දාලා පෙන්නුවේ. මේකේ හරිනම් මේ විදිහේ ප්‍රීඇම්ප් එකක් නැතුව කෙලින්ම මේකෙන් මේ කියන්නේ මේ අපි දැන් හදපු සර්කිට් එකෙන් පවර් ඇම්ප් එකට
සිග්නල් එක දීලා තමයි චෙක් කරන්න ඕනේ. ඒක තමයි හොඳම වැඩේ. එතකොට දැන් මෙතනදී නම් අපිට හිතා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මම මේක දැන් පවර් ඕෆ් කරගන්න. අපිට දැන් කොහොමත් හිතන්න පුළුවන් මෙතනදී නම් අනිවාර්යයෙන්ම වොලියුම් එක උපරිමයට යනකොට ඩිස්ටෝර්ෂන් එකක් ඇති වෙනවයි කියලා. එතකොට දැන් ඔයාලට තේරෙනවා ඇති උපරිම වර්ධනයකට යනකොට ඩිස්ටෝර්ෂන් එකට ළඟා වෙන්න පුළුවන් කියලා. ඒත් එක්කම ඔයාලා වාසියකුත් දකින්න ඇති. වාසිය තමයි අපි මේ වොලියුම් එක ගොඩක් අඩු වගේක්. ඒ කියන්නේ දශමයක් වගේ කැරකෙව්වහම මේකෙන් හොඳට බේස් එකත් එක්ක හොඳ සවුන්ඩ් එකක් අපිට ගන්න පුළුවන් වුණා. ඒක ඇත්තටම ලොකු වාසියක්. අපි දැන් අඩු වර්ධනයක් ඇතිව මේක ඩිසයින් කරොත් එහෙම ඔයාලා දකින්න ඇති මේ කන්ට්‍රෝල් එක ගොඩක් කරකවන්න සිද්ධ වුණා. ඒත් එක්කම බේස් කන්ට්‍රෝල් එකත් අපිට ගොඩක් උපරිම වගේ තිබ්බහම තමයි කියන්නේ අපි බේස් කන්ට්‍රෝල් එක මෙහෙම හිතන්නකෝ ඔයාලා බේස් කන්ට්‍රෝල් එක උපරිම කරකවලා තියෙන්නේ. වොලියුම් එක අපි පොඩි ප්‍රමාණයක් වැඩි කරයි කියලා අපිට කියන්නේ සාර්ථක ලෙස අපිට ප්‍රමාණවත් බේස් එකක් ලැබෙන්නේ නැහනේ. ඒ කියන්නේ අඩු වර්ධනයක් ඇතිව මේ ක්ලාස් A ප්‍රියැම්ප් එක ඩිසයින් කරොත් අපිට වොලියුම් බේස් එක උපරිම තියාගෙනත් වොලියුම් එක තරමක් කැරකෙව්වහම හොඳ බේස් එකක් අපිට ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ස්පීකර් එක අපිට ඉහළ පහළ යනවා පේන තරමක බේස් එකක් අපිට ලැබෙන්නේ නැහැ. අපිට සිද්ධ වෙනවා මේ කන්ට්‍රෝල් එක සාමාන්‍යයෙන් අඩු වර්ධනයකදී නම් ගොඩක් භාගයක් හෝ භාගයකට පොඩ්ඩක් වැඩියෙන් වගේ කැරකෙව්වහම තමයි සාමාන්‍යයෙන් අපිට හොඳ බේස් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ස්පීකර් එකකින් අපිට බේස් එකක් එනවයි කියලා දැනෙන ප්‍රමාණයකට ගන්න පුළුවන්. ඒ කියන්නේ ලෝ සිග්නල් සහ හයි ෆ්‍රීකවන්සි පැත්තටත් ඒක එහෙමමයි. අපිට ගන්න පුළුවන් වොලියුම් එකකින් වැඩි කරනකොට තමයි අපිට ඒක ගන්න පුළුවන් උනේ. එතකොට දැන් අපි වැඩි වර්ධනයක් යටතේදී මේ සිග්නල් එක දීලා බැලුවොත් ඔයාලට තේරෙන්නේ නැති දෙයක් අපි දැන් බේස් එක උපරිම තියලා වොලියුම් එක දශම ගානක් පොඩි ප්‍රමාණයක් කැරගෙව්වහමත් අපිට හොඳ බේස් එකක් මෙතනින් ගන්න පුළුවන් වුණා. ඒ වුණාට අර අඩු වර්ධනයකදී අපිට ඒක බලාපොරොත්තු වෙන්න බැරි වුණා. එතකොට අපිට දැන් තේරෙනවා වැඩි වර්ධනයක් ඇතුව ඒ කියන්නේ උපරිම වර්ධනයක් හෝ ඊට වඩා අඩුවෙන් ඒ කියන්නේ මධ්‍යම වර්ධනයකට වඩා පොඩි ප්‍රමාණයක් අපි දන්නවා VCE වෝල්ටේජ් කොයි වගේ ප්‍රමාණයකට තියෙන්න ඕන කියලා මම ඒ දේවල් කැල්කියුලේෂන්ස් වලදී කියලා දුන්නා. එතකොට ඒ ප්‍රමාණයේ තියෙනකොට අපිට පුළුවන් වුණා වොලියුම් එක පොඩි ප්‍රමාණයක් කරකවලත් හොඳ බේස් සවුන්ඩ් එකක් සහ හොඳ ක්වොලිටි සවුන්ඩ් එකක් එළියට ගන්න පුළුවන් වුණා. ඇත්තටම ඒක තමයි මේකේ තියෙන වාසිය. එතකොට දැන් මේ දෙකෙන් මොකද්ද තෝරගන්නේ කියලා, කියන්නේ අඩු වර්ධනයක් ඇතුවද වැඩි වර්ධනයක් ඇතුවද මේ ප්‍රියැම්ප් එක ඩිසයින් කරන්න කියලා තෝරගන්න ඕනේ ඔයාට අවශ්‍ය කරන වැඩේ අනුව. දැන් මේ ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකට නම් වැඩි වර්ධනයක් ඇතුව යොදන්න බෑ. මොකද මේකේ හොඳ කූලින් සිස්ටම් එකක් නැති නිසා මේ IC ඩැමේජ් වෙන්න පුළුවන් ගොඩක් ඉක්මනට. කියන්නේ ගොඩ කාලයක් පාවිච්චි කරනකොට. නමුත් අපි හොඳ ට්‍රාන්සිස්ටර් ඇම්ප් එකක් හැදුවොත් ඒකට අපිට මේ විදිහට ටිකක් වැඩි වර්ධනයක් ඇතුව යොදන්න පුළුවන්. එතකොට ඔයාලා කල්පනා කරනවා ඇති මේක වොලියුම් එක උපරිම වැඩි කරොත් ඩිස්ටෝර්ෂන් එකක් ඇති වෙන්න පුළුවන් කියලා. ඒක නැති කරගන්න ක්‍රමයක් තියෙනවා. අවුට්පුට් එක රෙජිස්ටර් එකක් හරහා දෙන එක තමයි ගොඩක් වෙලාට කරන්නේ. ඒ ගැන හොඳ පැහැදිලි කිරීමක් මම අරන් ඇවිල්ලා තියෙනවා මගේ කලින් වීඩියෝ එක. ඇත්තටම මේ ක්‍රමය ඒ කියන්නේ මේ වැඩි වර්ධනයක් ඇතුව ඩිසයින් එක හදලා පවර් ඇම්ප් එකට දෙන ක්‍රමය ගොඩක් වෙලාවට පරණ ඔරිජිනල් ජපන් ඇම්ප්ලිෆයර්ස් වල පාවිච්චි කරලා තියෙනවා. එයාලගේ ඇත්තටම පවර් ඇම්ප් එක කියන්නේ ඔරිජිනල් ජපන් ඇම්ප්ලිෆයර් එකක් ඔන්කියෝ, ලුක්ස්මන්, පයිනියර් ඔය වගේ ඇම්ප්ලිෆයර්ස් ගත්තොත් පරණ ඒවා ඔරිජිනල් ඒවා ඒ වගේ ගොඩක් වෙලාවට පවර් ඇම්ප් එකේ තරම් පවර් එකක් නැහැ. ඒ කියන්නේ ලොකු පවර් එකකට දැන් අපි ඔය සාමාන්‍යයෙන් දැනට වෙළඳ පොලේ ගන්න තියෙන ඔය වොට් 300 වොට් 500 ඒ වගේ ඇම්ප් වල තරම් ඒ කියන්නේ අපි දැන් ගොඩක් වෙලාවට වර්තමානයේ ඉඳන් ගොඩක්ම බලන්නේ ප්‍රියැම්ප් කියලා දෙයක් වැඩිපුර පාවිච්චි කරන්න පුරුදු වෙලා නැහැ. ඒ කියන්නේ
සමස්තයක් විදිහට ගත්තහම ගොඩක් අය ප්‍රියෑම්ප් එකට වඩා කියන්නේ මොකක් හරි ඇම්ප්ලිෆයර් ඩිසයින් එකක් හදන්න පටන් ගන්නකොටම ගොඩක් වෙලාවට බලන්නේ ප්‍රියෑම්ප් එකට වඩා වැඩි තැනක් දෙන්නේ පවර් ඇම්ප් එකට. එතකොට එයාලා උත්සාහ කරන්නේ ගොඩක් දුරට පවර් ඇම්ප් එකකින් විශාල පවර් එකක් ගන්න එකපාර. තව ප්‍රියෑම්ප් යොදන්නේ නැතුව. ඇත්තටම ඒක හොඳම සවුන්ඩ් ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න බෑ ඒ වගේ වෙලාවකදී. කියන්නේ ඩිස්ටෝෂන් මුකුත් නැති වෙන්න පුළුවන්. හොඳට බේස් තියෙන ඇත්තටම ඒ වගේ සවුන්ඩ් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. පවර් ඇම්ප් එකකින් විතරක් ලොකු පවර් එකක් ගන්න කොට හැබැයි හොඳ සවුන්ඩ් ක්වොලිටි එක කියන එක එතනදී නැති වෙනවා. ඒ කියන්නේ රියල් සවුන්ඩ් කියන දේ තමයි අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ. මේ දේවල් මම ඉස්සරහට ගොඩක් කතා කරනවා. සාමාන්‍යයෙන් රියල් සවුන්ඩ් එකක් කියන එක ගොඩක් දුරට ගන්න බැරි වෙනවා. දැන්ට වෙළඳ පොලේ තියෙන ඔයාලට මේක අත්දැකීම ඇති. වෙළඳ පොලේ තියෙන PCB අරගෙන ගෙදර ගෙනල්ලා හදලා කියන්නේ ඒකේ තියෙන කම්පොනන්ට්ස් ටික දාලා ට්‍රාන්සිස්ටර්ස් ටික දාලා හීට් සින්ක් හයි කරලා ස්පීකර් එකකට කනෙක්ට් කරාම ඕකේ සවුන්ඩ් එක තියෙනවා. ඒ කියන්නේ බේස් හොඳට තියෙනවා. බේස් ට්‍රිබල් හයි ෆ්‍රීකවන්සිස් ලෝ ෆ්‍රීකවන්සිස් හොඳට වර්ධනය වෙනවා. ඒ වුණාට ඔයාලට මොකක් හරි අඩුවක් දැනෙලා ඇති. ඒ ඇත්තටම ඒකේ සවුන්ඩ් ක්වොලිටි එකේ අඩුවක් තමයි ගොඩක් දුරට තියෙන්නේ. බේස් එක ආවට ඒක නිකන් සමහර වෙලාවට බෝල් හඬක් විතරයි. බේස් එකක් කිව්වට රියල් බේස් එකක් නෙමෙයි එතනින් ලැබෙන්නේ. හයි ෆ්‍රීකවන්සිස් උනත් ඔයාලට තේරලා ඇති. ගොඩක් දුරට ට්‍රිබල් කිව්වහම මම මේ සරලව ඔයාලට අවබෝධ කරගන්න ඕන හින්දා කියන්නේ කනට මිහි ශබ්දයක් නෙමෙයි ගොඩක් දුරට ඒකින් ලැබෙන්නේ. ට්වීටර්ස් වලින් ඔයාලට ඇහිලා ඇති අහන් ඉන්නවත් බැරි තරම් ශබ්දයක් ඔයාලට ඇහිලා ඇති. ඒ කියන්නේ පැහැදිලි ක්වොලිටි සවුන්ඩ් එකක් නෙමෙයි ඔයාලට ඒකෙන් හම්බෙන්නේ. ඒක ඔයාලට ගොඩක්ම දැනෙලා ඇති. ඒ වගේ ඔයාලා PCB හදනවා නම් ඇත්තටම ඒක එච්චර හොඳ ක්‍රමයක් කියලා කියන්නත් බෑ. එතකොට පරණ ජපන් ඇම්ප්ලිෆයර්ස් වල කරලා තියෙන්නේ එයාලගේ පවර් ඇම්ප් එකේ විතරක් අපි කනෙක්ට් කරොත් ස්පීකර් එකකට කියන්නේ ඩිරෙක්ට් ඔඩියෝ එකක් දීලා පවර් ඇම්ප් එකට ලොකු සවුන්ඩ් එකක් හම්බෙන්නේ නැහැ. දැන් මේ වගේ ස්පීකර් එකක් නම් මම එදා පෙන්නුව ඔන්කියෝ ඒ කියන්නේ මගේ පරණ වීඩියෝ එකෙන් මම පෙන්නුව ඔන්කියෝ ඇම්ප්ලිෆයර් එකේ මම ඒකේ ලින්ක් එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒකෙදි තමයි මම කියලා දුන්නේ කොහොමද එයාලගේ ඩිසයින්ස් තියෙන්නේ කියලා. ඒ කියන්නේ ඔරිජිනල් ඇම්ප්ලිෆයර්ස් වල ඒ වගේ වීඩියෝස් තව ඉස්සරහටත් එනවා. පවර් ඇම්ප් එක විතරක් ඒ ඇම්ප්ලිෆයර් එකේ කනෙක්ට් කරොත් එහෙම ස්පීකර් එකට මේ ස්පීකර් එක මම උදාහරණයකට ගන්නම්. මේකෙන් සාමාන්‍යයෙන් අපිට මේකේ බේස් එකක් එනවද කියලාවත් තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ ප්‍රමාණයක විතර වගේ බේස් එකක් තමයි ඔයාලට පේනවා ඇති. මේ අතින් පෙන්නනවා වගේ බේස් එකක් තමයි ලැබෙන්නේ. ඇත්තටම ඒක සාමාන්‍යයෙන් ප්‍රමාණවත් නැහැ. අපි දන්නවා ඒක නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ. එතකොට එයාලගේ වර්ධනය කරගෙන තියෙන සම්පූර්ණයෙන්ම ප්‍රියෑම්ප් එක හරහා එයාලගේ. එතකොට ඔයාලට මේ වීඩියෝ එක බලුවොත් දකින්න ඇති එයාලගේ ප්‍රියෑම්ප් එක උපරිම වර්ධනයක් ඇතුව තමයි ඩිසයින් කරලා තියෙන්නේ. එතකොට අපි ෆෝන් එකකින් හෝ මොකක් හරි මාර්ගයකින් කියන්නේ ඉන්ස්ට්‍රුමන්ට් එකක් හරි මයික් මොනවා හරි එන්නේ වගේ මොකක් හරි සිග්නල් එකක් දුන්නොත් අපි ඉතාලම පොඩි සිග්නල් එකක් දශම ගානක සිග්නල් එකක් දුන්නා මේකෙන් හොඳ ඔඩියෝ ක්වොලිටි එකක් එක්ක. ඒ කියන්නේ හොඳ බේස් සිග්නල් එකක් කියන්නේ ලෝ ෆ්‍රීකවන්සිස් එක්ක හොඳ හයි ක්වොලිටි ලෝ ෆ්‍රීකවන්සිස් එක්ක හොඳ පැහැදිලි ට්‍රිබල් ඒ කියන්නේ හයි ෆ්‍රීකවන්සිස් හොඳට අපිට අහන්න පුළුවන් වෙනවා. ඒක ඇත්තට මේ ප්‍රී ඇම්ප්ලිෆයර් ඩිසයින් එකෙත් පොඩි පොඩි දේවල් ටිකක් ඒගොල්ලෝ එකතු කරලා තියෙනවා සවුන්ඩ් ක්වොලිටි එක වැඩි කරගන්න. විශේෂම දේ තමයි එයාලා උපරිම වර්ධනයක් ඇතුව තමයි ඩිසයින් කරලා තියෙන්නේ ප්‍රී ඇම්ප් එක. එතකොට ඒ පවර් එක හැබැයි ඒ කියන්නේ උපරිම වර්ධනයක් ඇතුව වෙන පවර් එක පවර් ඇම්ප් එකෙන් ගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ පවර් ඇම්ප් එකෙන් තනිකරම ඒ කියන්නේ සම්පූර්ණ පවර් ඇම්ප් එකෙන් විතරක් ලොකු ගේන් එකක් හම් වෙන විදිහට නෙමෙයි ඩිසයින් කරලා තියෙන්නේ. පවර් ඇම්ප් එකෙන් සාමාන්‍ය නෝමල් ගේන් එකක් තමයි තියෙන්නේ. ප්‍රී ඇම්ප් එකෙන් තමයි ගොඩක් හොඳ ගේන් එකක් ලබා දෙන්නේ පවර් ඇම්ප් එකට.
ඒ විදිහට තමයි යාලා පව එක හදාගන්න තියෙන්නේ. ඒ විදිහට කනෙක්ට් කරොත් ඒ කියන්නේ ඔයාලා දකින්න ඇති මේ ස්පීකර් එක නම් ගොඩක් හොඳ බේස් එකක් එක්ක වැඩ කරා. මම අනිවාර්යෙන් ලින්ක් එක දාන්නම් පල්ලෙහා. ඔයාලා බලන්න නැත්නම් ඒකත් බලන්න. එතකොට ඔයාලට තේරෙයි ඔරිජිනල් ඇම්ප්ලිෆයර්ස් වල කොහොමද වැඩි වර්ධනයක් ඇතුව මේක ඩිසයින් කරලා කොහොමද එයාලා හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ලබා දීලා තියෙන්නේ කියලා එයාලගේ ඇම්ප්ලිෆයර්ස් වලින්. ඊට පස්සේ දැන් අපි බලමු. දැන් නම් ගොඩක් වෙලාවක් ගිහින් තියෙනවා පැය භාගයකට ආසන්නව. මම අන්තිම අගේ විතරක් දාන්නම්. ඒ කියන්නේ හතරම් පෙන්වන්න වෙලාව මදි. කලින් වීඩියෝ එකත් ලොකු වෙලාවක් ගියා. අන්තිම අගයන් ටික විතරක් දාලා පෙන්වන්නම්. 150 කිලෝ ඕම් සහ 560 ඕම් කියන එක. RB 150 කිලෝ ඕම්, RC 560 ඕම්. මම මේකට සම්බන්ධ කරගෙන එන්නම් ආපහු. මම දැන් අගයන් ටික මාරු කරගත්තා. RB 150 කිලෝ ඕම්, RC 560 ඕම්ස් වලට මාරු කරගත්තා. මේකෙදි නම් VC වෝල්ටේජ් වෝල්ට් 5.4ක් වගේ තමයි තියෙන්නේ. මේක චෙක් කර පෙන්වන්න වෙලාවක් නැහැ දැන්. වීඩියෝ එක ලොකු වෙලාවක් ගිහින් තියෙන හින්දා මම ටක් ගාලා ඔඩියෝ ඉන් එක දීලා පෙන්වන්නම්. දැන් ඔයාලා හොඳට බලන්න මම කිව්ව දේ මෙතන තියෙනවද කියලා. මම දැන් වොලියුම් එක පොඩ්ඩක් කරකවනවා. ඔයාලට පෙනෙයි ලොකු බේස් එකක් එක්ක ලොකු සවුන්ඩ් එකක් මෙතනින් ගන්න පුළුවන් වෙනවා. ඔයාලා දකින්න ඇති මම සම්පූර්ණයෙන් වොලියුම් එකෙන් 4න් එකක්වත් කැරකෙව්වේ නැහැ. ඔයාලට පේන්නේ හරි. මම හිතනවා දැන් ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා කොහොමද සවුන්ඩ් එක කියලා. ඒ කියන්නේ මේකේ තියෙන වාසි අවාසි ගැන දැන් මම හිතනවා ඔයාලට අවබෝධ වෙන්නේ නැති කියලා. කොහොමද මේකේ වැඩ කරන විදිහ ඒ ටික අවබෝධ වෙන්නේ නැති කියලා. ඒ කියන්නේ දැන් ඔයාලා දකින්න ඇති මම පොඩි ප්‍රමාණයක් විතරයි වොලියුම් එක වැඩි කරේ. එතකොට අපිට හොඳ ඒ කියන්නේ මේ ෆෝන් එකකින් රෙකෝඩ් කරන හින්දා තමයි ඔයාලට එච්චර ලොකු ක්වොලිටි එකක් මේකෙන් ඇහෙන්නේ නැත්තේ. සාමාන්‍ය ටිකක් වටෙන් ඩිස්ටෝෂන් වගේකුත් ඇහෙනවා ඇති සමහර වෙලාවට. ඒක මේ ෆෝන් එකේ රෙකෝඩ් කරන්න අමාරු හින්දා මේ වගේ පොඩි පොඩි ඩිස්ටෝෂන්ස් ඇහෙන්නේ. මේකෙදි මම ඔයාලට කිව්ව තැන් වලදී තමයි කියන්නේ වොලියුම් එකෙන් කොයිතරම් ප්‍රමාණයක් කැරකෙව්වහමද ඩිස්ටෝෂන් එක ඇති වෙන්නේ කියලා කිව්ව තැන් වලින් තමයි ඩිස්ටෝෂන් එක ඇති වෙන්නේ. නැත්තම් වටෙන් ඇහෙන ඩිස්ටෝෂන්ස් ඒ වගේ මේ සවුන්ඩ් ප්‍රමාණය වැඩි හින්දා රෙකෝඩ් කරනකොටත් සමහර වෙලාවට ඩිස්ටෝෂන්ස් ඇහෙනවා මයික් එකකින් රෙකෝඩ් කරද්දී. මේකෙදි ඔයාලා දකින්න ඇති මම පොඩි ප්‍රමාණයක් වොලියුම් එක කැරගෙව්වහම අපිට හොඳ බේස් එකේ හොඳ ක්වොලිටි එකක් අපිට ලැබුණා මෙතනින්. ඒ කියන්නේ මේක ඇත්තටම ෆෝන් එකකින් රෙකෝඩ් කරලා අහනකොට එච්චර ලොකු ක්වොලිටි එකක් දැනෙන්නේ නැහැ. මේක ඇත්තට අහනවා වගේ අපිට අහන්න අමාරුයි රෙකෝඩින් එකකින්. එතකොට දැන් මේකෙදි මම මෙතනදී ඇත්තම මට මේකෙදි මම අධ්‍යයනය කරපු දේ ගැන තමයි ඔයාලට මම මේ පැහැදිලි කරන්නේ. හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් අපිට ගන්න පුළුවන් වුණා උපරිම වර්ධනයකදී. හැබැයි අපි අර අඩු වර්ධනයකදී ගත්තොත් එහෙම වොලියුම් එක සාමාන්‍යයෙන් භාගයකට වඩා කරකවලා ගියාම තමයි අපිට හොඳ ක්වොලිටි එකක් ගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් නෝමල් ක්වොලිටි එකක් ගන්න පුළුවන් උනේ භාගයකට වඩා වොලියුම් එක කරකවලා බේස් එකත් උපරිම වගේ වැඩි කරලා තියෙනකොට තමයි අපිට ගන්න පුළුවන් උනේ හොඳ ක්වොලිටි එකක්. නෝමල් ක්වොලිටි එකක් සාමාන්‍යයෙන් ඒක. එතකොට මේකෙදි දැන් මේ වැඩි වර්ධනයක් ඇතුව මේකේ වර්ධනය කරන එකේ විශේෂත්වය තියෙන්නේ බේස් සිග්නල් එකක් ගත්තොත් අපි නෝමල් ඔඩියෝ සිග්නල් එකක් ඔයාලා දකින්න ඇති. මම කලින් වීඩියෝ එකෙත් ඇඳලා පෙන්නුවා. ඔසිලොස්කෝප් එකක් නැති හින්දා මට ප්‍රායෝගිකව මේක පෙන්වන්න අමාරුයි.
එහෙම තිබුණා නම් මීට වඩා හොඳ මේක ඔයාලට අවබෝධ කරලා දෙන්න තිබ්බා. මං ගාව තියෙන උපකරණ වලින් පුළුවන් විදියට ඔයාලට මේක අවබෝධ කරලා දෙන්න තමයි මම හැමතිස්සෙම උත්සාහ කරන්නේ. එතකොට වැඩිම වර්ධනයකදී බේස් ඔඩියෝ සිග්නල් එකේ තියෙන ගොඩාක් දුර්වල සිග්නල් වුණත් ඉක්මනින් වර්ධනය වෙලා ඇහෙනවා. එතකොට අපිට ලොකු ක්වොලිටි එකක් ලැබෙනවා එකෙන්. ඇත්තටම අර අඩු වර්ධනයක් තියෙනකොට අර බේස් සිග්නල් එකේ තියෙන පොඩි දුර්වල තැන් අර වර්ධනය වෙලා අපිට ඇහෙනවා අඩුයි. එතකොට අපිට ලොකු විශේෂයක් දැනෙන්නේ නැහැ ෆෝන් එකකිනුයි ස්පීකර් එකකිනුයි ඇහෙනකොට. කියන්නේ ෆෝන් එකකින් ඩිරෙක්ට් අපි අහනකොටයි ස්පීකර් එකක් කනෙක්ට් කරලා අහනකොටයි ලොකු විශේෂයක් දැනෙන්නේ නැහැ අපිට. සාමාන්‍ය බේස් එකෙත් ලොකුවට විශේෂයක් නැහැ. සාමාන්‍ය සමහර පවර් ඇම්ප් ඩිසයින් නම් බොල් හඬක් වගේ දෙයක් තමයි ඇහෙන්නේ ඇත්තටම. එතකොට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් අපිට ගන්න පුළුවන් වුණා උපරිම වර්ධනයකදී. ඒක කොහොමද ඩිස්ටෝෂන් එක නැති කරගෙන අවුට්පුට් එක ගන්න කියන දේවල් මම පැහැදිලි කරලා තියෙනවා කලින් ඔරිජිනල් ජපන් වීඩියෝ එකේ. ජපන් ඇම්ප්ලිෆයර් ගැන විස්තර කරන වීඩියෝ එකේ තියෙනවා. ඔයාලා අනිවාර්යෙන් බලන්න. ඒක ලොකු දැනුමක් එකතු කරගන්න පුළුවන් මේ ප්‍රීඇම්ප් ඩිසයිනින් වීඩියෝස් ටික ඔක්කොම බැලුවොත් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේම ඩිසයින් එකක් කරගන්න පුළුවන්. ප්‍රීඇම්ප් එක ඔයාටම තනියෙන් ඩිසයින් කරගන්න පුළුවන්. කොහෙන්වත් ඩයග්‍රෑම් ගන්නත් ඒ වගේ දේවල් අවශ්‍ය නැහැ. ඔයාට අවශ්‍ය කරන වැඩේට ඔයාට ඕන ප්‍රීඇම්ප් එක ඔයාටම නිර්මාණය කරගන්න පුළුවන්. ඒකයි මට අවශ්‍ය වෙන්නේ ඔයාලට මේ සම්බන්ධව අවබෝධය ලබා දෙන එක. දැන් එතකොට මම හිතනවා මේකෙදි ප්‍රායෝගිකව දැන් කොහොමද චෙක් කරගන්න ඕනේ එක එක අගයන් මාරු කරලා කොහොමද අපි ප්‍රායෝගිකව චෙක් කරන්නේ, ඒ වගේ දේවල් මේ වීඩියෝ එකෙන් ඔයාලට තේරෙන්නේ නැති කියලා. එතකොට දැනට මම කරලා තියෙන වීඩියෝස් වලින් collector feedback bias, emitter feedback bias ගැන තමයි ඒක සර්කිට් බයිසිං සිස්ටම් දෙක ගැන තමයි කැල්කුලේෂන් එක කියලා දීලා තියෙන්නේ. voltage divider bias කියන අන්තිම එක තාම කියලා දුන්නේ නැහැ. ඒක ඉදිරි වීඩියෝ එකේදී මම කියලා දෙනවා. එතකොට ඒ කියන්නේ මට දැන් ඉස්සෙල්ලාම ඕන කරන්නේ මේ ප්‍රීඇම්ප් කියන සෙක්ෂන් එකේ තියෙන ඔක්කොම දේවල් ටික ඔයාලට කියලා දීලා ඒ ප්‍රීඇම්ප් කියන කොටස ඉවර කරන්න. ඒක ඉවර කරලා තමයි අනිත් පවර් ඇම්ප්, මික්සර් සර්කිට්ස්, ලෝ පාස් හයි පාස්, ලෝ පාස් හයි පාස් ෆිල්ටර්ස් මේ දේවල් වලට යන්න වෙන්නේ. මුලින්ම මේ ප්‍රීඇම්ප් කියන කොටස සම්පූර්ණයෙන්ම ඉවර කරන්න ඕනේ. ඊට පස්සේ තමයි අනිත් දේවල් වලට යන්න පුළුවන්. නැත්තම් ඔක්කොම එක ගොඩේ තියෙනකොට එකක්වත් හරියට අවබෝධ කරගන්න අමාරුයි. මුලින්ම අපි මේ ටික හරියටම අවබෝධ කරගත්තොත් ඉතුරු ඒවා අපිට ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද මේකේ ප්‍රශ්න තියාගෙන ඉස්සරහට අපිට යන්න බෑ. එතකොට ක්ලාස් A ඇම්ප්ලිෆයර් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේ දේවල් මුල් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. කොහොමද මේ ට්‍රාන්සිස්ටරේට සිග්නල් එකක් ලැබුණාම මේක වර්ධනය වෙන්නේ? ට්‍රාන්සිස්ටරේ හරහා මොනවාද ඒවට තියෙන්න ඕනේ? කියන්නේ බයස් වෙන්න ඕනේ කොහොමද? බයස් කියන්නේ මොකක්ද? මේ ට්‍රාන්සිස්ටරේ හරහා වර්ධනය වෙන්නේ කොහොමද? එන්නේ දේවල් ඔක්කොම වගේ මම කියලා දීලා තියෙනවා මුල් වීඩියෝස් වල. මම හිතනවා එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාලගේ ප්‍රායෝගික පරීක්ෂණ වලට වැදගත් වෙයි කියලා. කියන්නේ ඔයාගේ වැඩේට අවශ්‍ය කරන විදිහට ඔයාම ඩිසයින් එක හදාගන්න. මොකද අපි අන්තර්ජාලයෙන් මොකක් හරි ඩයග්‍රෑම් එකක් අරගෙන හැදුවට ඒක අපිට අවශ්‍ය කරන ඩයග්‍රෑම් එකක් නොවෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ වැඩේට ඒ ප්‍රීඇම්ප් එක හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒක ලොකු ගැටලුවක් වෙනවා ඔයාට මේ සම්බන්ධව අවබෝධයක් තිබුණ නැත්නම්. ඔයාට මේ ප්‍රීඇම්ප් ගැන අවබෝධයක් තියෙනවනේ, මේ කැල්කියුලේෂන්ස් මේක ප්‍රායෝගිකව පාවිච්චි වෙන්නේ කොහොමද අවබෝධයක් තියෙනවනම් ඔයාට පුළුවන් ඔයාගේ වැඩේට අවශ්‍ය කරන විදිහට ඒ ඩයග්‍රෑම් එක හදාගන්න. ඒ දේවල් ටික තමයි විශේෂයෙන්ම කියන්න ඕනුනේ. එහෙනම් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහාන් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඕනම දෙයක් කමෙන්ට් එකක් විදිහට දාන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් නැත්නම් වීඩියෝ එක හොඳයිද ඒ වගේ දේවල් කමෙන්ට් කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.